ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Yasindu YouTube channel එකට මේ මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැම දෙනෙක්ම. ඉතින් මම අද කරන්න යන්නේ ඔයාලා මගේ ඉල්ලපු දෙයක්. මොකද ගොඩක් දෙනෙක් මම song එකක් දාලා දුක හදන රේ මගේ play කිරීම කියලා. අන්න ඒකට මම contact කරගෙන ඉන්න කට්ටිය ගොඩක් දෙනෙක් මේ lesson එක කරන්න කියලා මට message දාවා. ඉතින් අන්න ඒ නිසා මම අද මේ lesson එක කරනවා දුක හදු දෙන රේ guitar lesson එක. එහෙනම් වැඩි කතා බහ නැද්ද වීඩියෝ එකට ඊට ඉස්සෙල්ලා ගියාට ඕන channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම YouTube එකේ Yasindu guitarist කියලා search කරන්න. ඊට පස්සේ අපේ channel එකට ගිහිල්ලා වීඩියෝ සේරම බලලා මෙතෙන්ට එන්න. අනිවාර්යෙන් subscribe කරාම ඔයාලට වීඩියෝ ටික සේරම පෙන්නනවා. හරි පල්ලෙහාට ගිහලා guitar lesson වල 1 ඉඳලා 15 දක්වා තියෙන සියලු 15 වෙනි YouTube සේර වීඩියෝ ටික බලලා මෙන්න මෙතෙන්ට එන්න අද කියලා දෙන තැනට. හරි. ඔන්න එහෙනම් අපි වීඩියෝ එකට යන්න තමයි හදන්නේ. ඉතින් මම RK Yasindu chirath. මේකට එන ස්ට්‍රමින් පැටර්න් එක තමයි මෙන්න මේක. මම මේ ගහන්නේ මේ උඩ 3 ගැහුවා එකපාරක්. ඊට පස්සේ යට 3 තියෙනවා. ඒ ටික දෙපාරක් ගැහුවා. උඩ 3 එකපාරයි යට 3 දෙපාරයි. ඔන්න බීට් එක තමයි එන්නේ. හරිනේ. ඊට පස්සේ මේකට එන කෝඩ් ටික ගැන සඳහන් කරොත් E minor D C ඊට පස්සේ A G සහ B minor. ඔය ටික තමයි එන්නේ. ඊට පස්සේ මේ song එක ගායනය කරන්නේ ගුණදාස කපුගේ මහත්මයා. මේකේ ස්ට්‍රයිම් පැටර්න් එක සරලව කිව්වොත් 1 2 3 1 2 3 ඔන්න වගේ ස්ට්‍රයිම් පැටර්න් එක තමයි එන්නේ. හරි මම කෝඩ් ටිකක් දැනට කියලා දෙන්නම්. මම ඉදිරියේදී වීඩියෝ හදලා දානවා මේක මේ කෝඩ් ටික මොකක්ද කියලා. E minor කියන්නේ මෙන්න මේ කෝඩ් එක. E minor කෝඩ් එක මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒක හින්දා මම අදට මේක අතහරිනවා. D තුත් කියලා දීලා තියෙනවා. C A G කියලා දීලා තියෙනවා. B minor කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මතකද මම ඉස්සෙල් වීඩියෝ එකක් දාවා මේ කෝඩ් සේරම ටික. මම රැවටෙන්නේ නැති දැන් මම කියලා දෙන්න ඇති කියලා. මොකද මම මේ වීඩියෝ මේ කෝඩ් සේරම මම මේ ලෙසන් එකක් කරලා දාපා. මම ආයෙ මේ ටික කරන්න නැහැ කියලා. ඉතින් මම අනිවාර්යෙන් ඒක බලලා මේකට එන්නේ. එතකොට කෝඩ් ටික ඉගෙනගෙන තමයි එන්නේ ඔයාලා. එතකොට ඒක මාව මේ channel එකට එකතු වෙලා ඉන්නේ 1560 subscribers සේරම ටික මගෙන් ඒක කිව්වා. ඒ බහුතරයක් ඉල්ලුවේ මේ කෝඩ් ටික හැමදාම කියලා දෙන්න එපා වෙන වීඩියෝ එකක් කරලා දාන්න. ඔන්න ඕක තමයි අද මම කියලා දුන්නේ. ඒක තමයි මම කියලා. ඒක හින්දා ඒක මම ආයෙ කියලා දෙන්නේ නැහැ. හරි ඔන්න අපි ලෙසන් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක පටන් ගන්නකොටම E minor එකෙන් තමයි පටන් ගන්නෙ. E minor කල්ල ගන්න. සාමාන්‍යයෙන් ලෙසන් එක කරන වෙලාවට මම නිකන් පොඩි එකක් ගන්නම්. ප්‍රැක්ටිස් කරන වෙලාවට හරි සයිෆ් එක ගන්නම්. දුක හදු ඊට පස්සේ D එකට මාරු වෙන්න. dena G raye දුක හදු dena G එකට හෝ E minor එකට ඔයාලට මාරු වෙන්න පුළුවන්. ඒක වැඩිම ලස්සන E minor එක කියන මට හිතෙනවා. ඒ නිසා ඔයා මේක E minor එකට මාරු වෙන්න. දැන් අපි ඒක ඇල්ල අපි ගහමු. දුක හදු ඊට පස්සේ D එකට dena E minor raye ඊට පස්සේ E minor එකේ යන්න හිත පාතුල ඊට පස්සේ D එකට තම ඊට පස්සේ C එකට වෙලා ඊට පස්සේ ඒකට යවුවනේ. හරි ඊට පස්සේ ඒ විදිහටම යන්න යවුවනේ අගට G එකට විරවිරහි ඊට පස්සේ D එකට මාරු වෙන්න හද ගිරන් ඊට පස්සේ E minor වෙලා. හරි දැන් ඒ කොටස වලට පුළුවන්. දැන් අපි ගොඩ ගහමු.
Duka hadu dena raye ita patula tema vela yawwane akata viya virahe hada gilan vela ඊළඟට මෙන්න මේ කොටස තමයි එන්නේ. ඒකත් මයින එකකින්මයි අල්ලගන්න ඕන. ගහ කොළද B මයින. E මයින එකේ හිටියේ. දැන් B මයින එකට මාරු වෙන්නේ. මල් E මයින. පිපේ ඇල දොල D. නිල කඩා G. හැලේ. යාසේ B මයින ආයි මාරු වෙන්න. Peradak miringo di sayure ඊට පස්සේ C එකට රුවට ඊට E minor රැවටුනේ හරිනේ ගකොළද මල් පිපේ ඇල දොල නිල කඩා හැලේ පෙරදාක මිරිඟු සයුරේ එරුවට රැවටුනේ හරිනේ ඊට පස්සේ ආයෙ අර දුක හදු වෙන අය කොටස රිපීට් වෙනවා රිපීට් වෙනවා කිව්වේ මෙන්න මේ විදිහට දුක හදු දෙන පතුලටම වෙලා යව්වනේ අකට විය විරහි හද කිලන් වෙලා ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඊළඟ කොටස එන්නේ E minor කෝඩ් එකෙන්ම ඒත් එන්නේ නන්නන්දු ඊට පස්සේ B minor Nana lese කියනකොට E minor මග තෝට E minor එකෙන් මම යන්නේ D එකට මාරු වෙන්නේ යලි ඊට පස්සේ G එකට හමු වෙලා ඊට පස්සේ B minor මහා මේර හිසින් ඊට පස්සේ D දරාගෙන අපි D එකෙන්ම යන්න යමු දුරස් ඊට පස්සේ C වෙලා නන්නදු නන ලෙසේ මග තොට යලි හමු වෙලා මහා මේර හිසින් දරාගෙන අපි යමු දුරස් වෙලා නේ ඔන්න ඊට පස්සේ ආයි දුක හවුදේරය සෝංග එක අතෙන්ට ඒ කොටස එතෙන්ට ෆිට වෙනවා හරි දැන් අපි මේක ප්‍රැක්ටිස් වෙන්න එකපාරක් ගහලා බලමු දුක හදු දෙන රයේ දවතුලටම වෙලා යව්වනේ අකට පිය විරහි හද ගිලන් වෙලා කකොළද මල් පිපේ ඇල දොල නිල කඩා හැලේ පෙරදාක මිරිඟු සයුරේ එරුවට රැවටුනේ දුගාදු දිනයේ ඊට පතුලටම වෙලා යව්වරේ අකට විය විරහි හද ගිරන් වෙලා නන්නඳුනන ලෙසේ මග තොට යලි හමු වෙලා මාමෙර ඉසින් දරාගෙන අපි යමු දුරස් වෙලා ඉතින් යාළුවනේ අද මට සමුගන්න වෙලාව ඇවිල්ලා. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්. අපේ channel එක subscribe කරන්න නැත්නම් දැම්ම subscribe කරන්න. මම RK Yasindu chirath.